ඇකවුන්ටිං ඉංග්‍රීසි මීඩියම් කරලා ජොබ් ඔපචුනිටිස් කොහොමද සර් තියෙන්නේ? මම රීසන්ට්ලි chat GPT එකෙන් මට පොඩි වෙලාවක් හම්බෙච්ච වෙලාවේ පොඩි ප්‍රශ්නයක් ඇහුවා. Globally accounting and finance job roles කීයක් විතර තියෙනවද කියලා. මම මේ බැංකින් සෙක්ටර්ස් එහෙම කනෙක්ට් කරන්නේ නැතුව purely accounting and finance on average 40 million විතර ජොබ්ස් තියෙනවා. එතකොට ඒකෙන් අපි දළ වශයෙන් රිටයර්මන්ට් රේට් එක රීප්ලේස්මන්ට් රේට් එකක් විදියට maybe 5% දාමුකෝ. එතකොට අවුරුද්දකට අලුත් ජොබ් ඔපචුනිටිස් 2 මිලියන් විතර ක්‍රියේට් වෙනවා. එතකොට මේ 2 මිලියන් විතර ක්‍රියේට් වෙන ජොබ් ඔපචුනිටිස් වලට කවුද කේටර් කරන්න යන්නේ? ඔයා වගේ කට්ටිය. එතකොට ඒ වගේ වෙලාවට ඔයාට කවදාවත් ගිහිල්ලා එතනින් සිංහලෙන් වැඩ කරන්න බැහැනේ ළමයෝ. ඔයාට ඩෙබිට් ක්‍රෙඩිට් ඇවිල්ලා හරබැර කියන්න බැහැ. ඇසට්ස් වලට වත්කම් කියලා කියන්න බැහැ. ලයබිලිටිස් වලට වගකීම් කියලා කියන්න බැහැ. ඔයා ඇවිල්ලා බිස්නස් වර්ල්ඩ් එකේ අපි යූස් කරන ලැන්ග්වේජ් එක මොකද්ද? ඒ ලැන්ග්වේජ් එක ඉන්ටර්නැෂනල් භාෂාවකින් යූස් කරන්න පුළුවන් විදියට ඔයාව ට්‍රේන් කරගෙන ඔයා තියෙන්න ඕනේ. ග්‍රේට් ඔපචුනිටි එකක් තියෙනවා ඔයාට. දැන් ඉඳලම වැඩේ පටන් ගන්න පුළුවන්.